ආයුබෝවන් 2023 වර්ෂයේ නව වර්ෂයේ ඔබට කොයි විදිහකට බලපාන්නේ ඔබට මොන වගේ ඵලයක් ඇති කරනවද කියන දේ පිළිබඳව අද දිනේ විග්‍රහ කරන්නටයි මේ අපි සූදානම් වෙන්නේ. ඉතින් 2023 වර්ෂයට අදාළ සුවිශේෂී ඵලාපලයක් ඔබට ගෙන එන්නටයි මේ අපි සූදානම් වෙන්නේ. ඉතින් මේ අවුරුද්ද එක්ක කියන්නේ 2022 වර්ෂයේ අවසානයත් එක්ක 2023 වර්ෂයේ උදා වීමත් එක්ක මේ ඇති කරන යහපත් ඵලයන් කොයි ආකාරයට ඔබට බෙදී යනවාද, එහෙම නැත්නම් ඔබගේ ලග්නයේ ආශ්‍රිතව කොයි විදිය යහපත් වපසරියක්ද ඇති වෙන්නේ කියන කරුණු කාරණා ගැන අපි සුවිශේෂීව මෙහිදී කතා බහ කරන්නට සූදානම් වෙනවා. ඉතින් ඔබගේ නිවාසය කඩන්නේ බිඳින්නේ නැතුව නිවාස දෝෂ පරීක්ෂා කරගන්න, නිවාස දෝෂ නිවැරදි කරගන්න අවශ්‍යතාවයේ තියෙන ඔබට ඔන්න පුළුවන් තිරේ දිස්සෙන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරලා මගේ ගෙදර පරීක්ෂා කරගන්න ඕනි කියන WhatsApp පණිවිඩය පමණයි යොමු කරන්න තියෙන්නේ. ඔබට කේන්දරේ බලා ගන්න ඕන මගේ කේන්දරේ පරීක්ෂා කරගන්න අවශ්‍යයි කියන පණිවිඩය පමණයි ඔබට යොමු කරන්න තියෙන්නේ. ඒ සියලු කටයුතු කරගන්නට ඔන්න අපි පහසුකම් සලසලා තියෙනවා WhatsApp කිරීම තුල. එහෙනම් අපි බලමු 2023 වර්ෂයේ අප්‍රේල් මාසයේ මේ අලුත් අවුරුදු කේන්දර තත්කාලයේ බලපෑම් මේ සඳහා සැලකීම අවශ්‍ය වෙනවා මේ පලාපල විස්තරය හදන්නට. ඒත් එක්කම 2023 ජනවාරි 1 පෙරවරු 6:42ට යෙදෙන තත්කාල කේන්දරයේ බලපෑම් 90ක් මේ සංශෝධනය කරලා තියෙනවා, සැකස් කිරීම කරලා තියෙනවා. ඉතින් ඒ පෙරවරු 6:22ට යෙදිච්ච මේ තත්කාල කේන්දරය බොහොම සුවිශේෂී බලවත් වූ කේන්දරයක් බවට පත් වෙලා තියෙනවා. ඒත් එක්කම ශනිගේ උපග්‍රහයන් වන ගුලික සහ මාන්දිගේ ක්‍රියාකාරීත්වයත් මේ පලාපල විග්‍රහයට ඇතුළත් කරන්නට සිද්ධ වෙලා තිනවා. ඒ උපග්‍රහයන්ගේ තියෙන සුවිශේෂී තත්ත්වය නිසා ජනවාරි පළවෙනිදා තත්කාලයේ බැලුවොත් එහෙම යුරේනස් මේෂ රාශිගතව ක්‍රියාකාරී වෙනවා, නෙප්චූන් කුම්භ රාශිගතව ක්‍රියාකාරී වෙනවා. මේ ආදී විදිහට මේ ග්‍රහයන්ගේ රාශිගත ක්‍රියාකාරීත්වය පවා මේ ජ්‍යොතිෂ විග්‍රහයට ඇතුළත් වෙනවා, ඇතුළත් කරලා තියෙනවා. ඒ අනුව පලාපල කථනය සිද්ධ වෙලා තියෙනවා. ඉතින් එපමණක් නොවේ තව ජ්‍යොතිෂ කරුණු තියෙනවා. ඒ තත්කාලයේ පංචාංගයේ කොයි ආකාරයද, ඊට අතිරේක වශයෙන් මේ ලග්නය ධනු හෝරාව කටක දෙර්කාණේ මේෂ ආදී දේවලුත් ඔන්න අපි ඇතුළත් කරලා තමයි මේ පලාපල විග්‍රහය ඔබට සකස් කරලා තියෙන්නේ. ඒ නිසා වඩාත්ම අර ජ්‍යොතිෂ විග්‍රහයන් අතර තවදුරටත් ඉදිරියට ඇවිල්ලා අපි මේ විග්‍රහය කරන්නට ඔබට පහසුකම සැලසීලා තියෙනවා මේ සියලු කරුණු කාරණා අපි සලකා බලන නිසා. ඉතින් ඊට අමතරව නැකත් අධිපති ග්‍රහ ක්‍රියාකාරී භාවයත් මේකට ඇතුළත් කරලා තියෙනවා. නෙප්චූන් පුවපුටප ගුරු, යුරේනස් බෙරණ ශුක්‍ර, රාහු බෙරණ ශුක්‍ර ආදී විදිහට ඒ තියෙන තත්ත්වයනොත් සලකා බලලා තමයි මේ පලාපල විග්‍රහය ඔබ වෙත ඉදිරිපත් කරන්නේ. ඉතින් මේ කියන කරුණු කාරණා බොහෝමයක් එතකොට ජ්‍යොතිෂ්‍යමය පැත්තෙන් ඇතුළත් කරලා තමයි මේ පලාපල විග්‍රහය ඔබ වෙත ඉදිරිපත් කරන්නේ කියන කාරණය අපි මෙහිදී ඔබට අවධාරණය යුතුව කියා සිටින්නේ. ඉතින් ඊටත් අමතරව වසරේ යෙදෙනවා ග්‍රහ යුද්ධ. මෙන්න මේ ග්‍රහ යුද්ධත් සලකා බලලා ග්‍රහ යුද්ධවල ක්‍රියාකාරී තත්ත්වයන්වල තියෙන ස්වභාවයත් ඔබේ ලග්නයට අනුව කොයි තැනට යොමු වෙනවද කියන එක සලකා බලලා තමයි මේ පලාපල විග්‍රහය තවදුරටත් ඉදිරිපත් කරන්නේ. ඊට අමතරව ග්‍රහණයන් සිද්ධ වෙනවා. ඒවායේ බලපෑමත් ඊට පස්සේ වසර පුරාම රාශි මාරු වෙනවා ග්‍රහයෝ. ඉතින් ඒවා පිළිබඳවත් අවධානය යොමු කරමින් මේ පලාපල විග්‍රහය අන්තර්ගත කරලා ඔබට ඉදිරිපත් කරන්නේ. ඉතින් ඊටත් අමතරව තවත් දේවලුත් ඇතුළත් කරලා තියෙන බලන්න කොතරම් දේවල් ඔබගේ ජ්‍යොතිෂ විග්‍රහය තුළ ඇතුළත් කරන්න තියෙනවද කියන කාරණය. තත්කාල කේන්දරේ සිකුරු මිත්‍රගතව ඉන්නවා, ශනි ස්වශ්‍රේෂ්ඨගතව ඉන්නවා, ගුරු ස්වශ්‍රේෂ්ඨගතව ඉන්නවා, රවි මිත්‍රව ඉන්නවා. ඉතින් මේවා බොහොම යහපත් ග්‍රහබල ස්ථානගත වීම. ඉතින් ඒ තියෙන ඒ වගේ යහපත් ඵල කොයි තැනට යොමු කරවනවාද කියන කාරණා ගැනත් අපි ඔන්න මේ ජ්‍යොතිෂ විග්‍රහය තුළ ඇතුළත් කරලා තියෙනවා. මීටත් අමතරව තව බාධක ග්‍රහය බුධ, මාරක ග්‍රහය ශනි, 22 දෙර්කානාධිපති, 64 නවංශයාධිපති තත්ත්වයේ ඉන්නේ කුජ. ඉතින් මේ කරුණු කාරණාත් ඔබගේ ජ්‍යොතිෂ විග්‍රහයට ඔන්න අපි ඇතුළත් කරලා තියෙනවා. ඉතින් පුද්ගලික කේන්දරයේ අර උපන් දිනය, උපන් තැන, උපන් වේලාව කියන කරුණු කාරණා අපිට ලබා දීලා ඔබට පුළුවන්
ඔබටම ගැළපෙන පලාපල විග්‍රහය දැන කියාගන්න මොකද මේ පලාපල විග්‍රහය අඩු කරන්නට වැඩි කරන්නට වෙනස් කරන්න ඔබගේ පුද්ගලික කේන්දරය සමත් වෙනවා මොකද උපතින් පිහිටි ග්‍රහයන්ගේ බල දුබලතාවයන් කොයි ආකාරද කියලා කියන්නට බැහැනේ ඒක තියෙන ඔබ ආතේන ජන්ම පත්‍රය එහෙනම් ඒ ජන්ම පත්‍රයේ තියෙන තොරතුරු ටික අපිට එවලා ඔබට පුළුවන් ඔබටම ගැළපෙන ආකාරයට ඒ කියන්නේ WhatsApp පණිවිඩයක් යොමු කරලා ඔබටම ගැළපෙන ආකාරයට කොහොමද මේ පලාපල විග්‍රහය වෙනස් වෙන්නේ 2023 කියලා දැන කියා ගන්නට තව දුරට ඉතින් එහෙනම් අපි බලමු ඔබගේ ලග්නයට අනුව කොයි විදිහ තැනකට ඔබට යොමු වෙන්නට තියෙනවද 2023 වර්ෂයේදී කියලා 2023 වර්ෂයේ අපේ තුලා ලග්න හිමියන්ට බලපාන්නේ කොහොමද ඉතින් මේ තුලා ලග්න හිමියන්ගේ ධනය සම්බන්ධයෙන් කතා කරන්නටයි අපි පළමුවෙන්ම මේ සූදානම් වෙන්නේ ආකර්ෂණශීලී ධනය උපයන ක්‍රම අත්හදා බලන කාල සීමාවන් ඔබ උදා කරගන්නවා 2023 වර්ෂයේ පුරාවට තියෙන නිසා ඔබ ඒ අත්හදා බලන ක්‍රමවලින් ඔබ ධනය උපයා ගන්නා නිසා ඔබට ධනය සම්බන්ධයෙන් නම් ඊටාම ධනාත්මක තත්ත්වයක් තියෙන්නේ විරුද්ධ ලිංගිකයන් වෙත වියදම් වැඩි වෙන තත්ත්වයකට ඔන්න පෙන්නුම් කරනවා ඒකනත් වඩාත් කල්පනාකාරී වෙන්න රැකී රක්ෂා ගැනයි දැන් අපි ඔබට කියන්නට යන්නේ රාජකීයත්ව රැකියාවට පිරිනමන කාල සීමාවක් විදිහට කියන්න පුළුවන්. ඒ කියන්නේ රජයේ තියෙන අනුග්‍රහකයන් ප්‍රබුන් ඔබට රාජකීයත්වය කියන දේ තුල තමයි මේ කියවීම තියෙන්නේ. ඒ නිසා එවැනි ගරුත්වයක් ඔබට ගරුත්වයේ වැඩෙන ස්වභාවයක් රැකියාව සම්බන්ධයෙන් පවතිනවා. බුද්ධිය මෙහෙවා සිදු කරන වෘත්තින්වල ව්‍යාපාරවල නිරතයට වැඩි වෙහෙසක් ඇති කරන තත්වයකට ඔන්න පෙන්වනු කරන හැබැයි ඒ පමණ තරමටම ආදායම් වැඩි වෙන තත්ත්වයකුත් කිය වෙනවා ඉතින් ඒ නිසා මහන්සි වුණාට කමන්නේ නෑ නේද ආදායම් තියෙනවා නම් විවාහ අපේක්ෂිතයන් ගැනයි දැන් මේ අපි කියන්නට යන්නේ විවාහ කල්යන බලයට ප්‍රතිකර්ම කිරීම ඉතාම වැදගත් වෙන වසරක් විදියටයි ඔන්න කියන්නට තියෙන්නේ නිසා 2023 වර්ෂයේදී ඔබගේ විවාහ ප්‍රමාදයට අදාළව ඒ ප්‍රතිකර්ම කිරීම ඉතාමත්ම ඉක්මනින් කරගන්න ඔබගේ පවුලේ ජ්‍යොතිර්වේදියා ලවා ඉතින් ඒ ගැන ඔබට ඔන්න මතක් කරනවා ඊළඟට අපි කතා බහ කරන්නේ ගෘහ ජීවිතය ගැන. පවුලේ අය අතර අන්‍යෝන්‍ය බැඳීම් ශක්තිමත් වෙන ස්වභාවයක් ස්වરૂපයක් තමයි ඔන්න පවතින්නේ. පවුලේ අයෙකුගේ මෝඩ වැඩක්. ඒ කියන්නේ මෝඩකම මුල් වෙච්ච වැඩක්. එහෙම නැත්නම් ද්වේෂ කේන්තිය මුල් වෙච්ච වැඩක්. වෛරය මුල් වෙච්ච වැඩක්. ඉතින් එවැනි කටයුත්තකින් අන් අය අපහසුතාවයෙන් ලක්වීමක් ඔන්න පෙන්눔 කරනවා. දැන් අපි කතා කරන්නේ අධ්‍යාපනය ගැන. අධ්‍යාපනයේ වැඩිහිටි උපකාර හිමිකරන තත්ත්වයක් ඔන්න කියවෙනවා. ඒත් එක්කම වැඩිහිටි අධ්‍යාපනයේ නිරතයට කාලාත්‍රයක කියන්නේ භාර්යාවන ස්වාමියාගේ ස්වාමියා නම් භාර්යාවගේ උපකාර උදව් මුදල් ලැබෙන ස්වરૂපයක් ස්වභාවයක් තියෙනවා. ඉතින් ඔබගේ නැකත් අවශ්‍යතාවයන් ජ්‍යොතිෂ්‍යමය වාස්තු විද්‍යාත්මක අවශ්‍යතාවයන් ඔබට gedari ඉඳන්ම කර කියා ගන්නට ඔන්න හැකියාව තියෙනවා. ඔබ කරන්නට ඕනි තිරේ දිස්සන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කිරීම පමණයි.